හැමදිනාම ආයිබෝවන් කියලා පිළිගන්නවා. අදත් ඕගොල්ලොම එකතු වෙලා ඉන්නේ SLTechBuddy YouTube channel එක සමග. ඉතින් කලින් වීඩියෝ එකකින් ඕගොල්ලන්ට මම ගෙනල්ලා පෙන්නුවා Kingston වර්ගයේ pen drive එකක් 128GB. ඉතින් අදත් මම ඕගොල්ලන්ට ගෙනත් පෙන්වන්න යන්නේ 64GB SanDisk වර්ගයේ pen drive එකක්. ඉතින් අපි ඒ සඳහා යමු. ඉතින් මුලින්ම ඔයගලන්ට ගත්තාම ඔයගලන්ට පේනවා SanDisk 64GB කියලා සඳහන් කරලා තියෙනවා. USB to pen drive කියලා දාලා තියෙනවා. ඒක වගේම store mode SanDisk. ඒගොල්ලෝ පිටිපස්සේ විස්තර වගේක් සඳහන් කරලා තියෙනවා. ඔයගලන්ට මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් store mode SanDisk කියලා ඒගොල්ලන්ගේ product එකේ brand එකේ නම තියෙනවා. ඉතින් මේකත් made in China. ඉතින් මේකේ Windows 7, Windows 8, 10 ඒ වගේම Mac OS එකට support කරනවා කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් මම මේක දැන් එළියට ගන්න මම මුලින්ම කඩලා තිබ්බේ මේක. ඉතින් මේ වගේ ඔයගලන්ට ගන්න තමයි තියෙන්නේ මේ pen drive එක. ඉතින් මේ pen drive එකට කලින් එකට වගේ 6 month warranty නෙවෙයි අවුරුද්දක warranty මට මේකට හම්බ වුණා. ඉතින් ගානත් මේ තියෙන මිල තත්ත්වය යටතේ කියන්නේ 2023 7 වෙනි මාසේ 22 වෙද්දී මේක රුපියල් 4500ක් වෙනවා. ඉස්සරහදී මේකේ ගාන අඩු වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයගලන්ට pen drive එක බලන්න තියෙන්නේ. ඉතින් අපි මේක කලින් වගේම ෆෝමැට් කරලා ගත්තාම ඔයගලන්ට දැන් මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් අද මම ඔයගලන්ට ලොකු වීඩියෝ එකක් ගෙනාවේ නෑ. මේකේ pen drive එක unbox කිරීමක් පමණයි ඔයගලන්ට පෙන්නන්නේ. ඉතින් ඉස්සරහා වීඩියෝ එකේදී මම ඔයගලන්ට බලාපොරොත්තු වෙනවා pen drives වලින් කරන්න පුළුවන් වැඩ 10ක්. මොකද මේ වෙද්දි pen drives භාවිතයෙන් ඉවත් වීගෙන යනවා. මොකද ඔයගලන්ට cloud storage තියෙන හින්දා storage එක ඔයගලන්ට තියාගන්න උවමනා වෙන්නේ නැහැ. ඉතින් ඔයගලන්ගේ පරණ pen drives තියෙනවා නම් ඔයගලන්ට නැත්නම් ඔයගලන්ගේ data secure කරගන්න ඕන නම් ඔයගලන්ට pen drives භාවිත කරන්න පුළුවන්. ඉතින් ඉස්සරහා වීඩියෝ එකේදී pen drives වලින් කරන්න පුළුවන් වැඩ 10ක් බලාපොරොත්තු වෙන්න. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වෙනවා කියලා හිතනවා නම් යාළුවෝ අතර share කරගන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් ඕගොල්ලෝ හමුවට එන්නම්. එතෙක් ඕගලන්ට සුබ සතියක්.